sihine sihine namal malatiye sundure nositu se sit bandune sanakinava hinayak biwe hitmani mayavansi munamin gi radavali innavanam sundure Hi hi කොහොමද ඉතින් ඔයාලට ඔන්න අද දවසේදී මගේ අලුත්ම කලෙක්ෂන් එක තමයි ඕගොල්ලන්ට අරගෙන එන්නේ autumn by vinu ඉතින් මේ සම්පූර්ණ ඔගොල්ලෝ දකින dresses හැම එකක්ම design කරන්නේ මම ඉතින් මේ dress එක මං හිතන්නේ කට්ටියට මතක ඇති ළඟදි තිබුණු copy chat එකට මං dress කරා මේ ගවුම ඉතින් මේ වෙනකොට autumn by vinu instagram සහ facebook pages වලින් launch කරලා තියෙනවා ඉතින් තවත් ගවුම් මං හිතන්නේ ඉතාමත් පොඩි ප්‍රමාණයක් තමයි මේ collection එකෙන් නම් දැනට ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් කවුරු හරි කැමති කෙනෙක් ඉන්නවා නම් ඕගොල්ලෝ ඔය දකින ඇඳුම් වලින් ඒවා ගන්න කැමති නම් ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ ඕඩර් එක inbox කරන්න. ඉතින් ඔයාලා ෆ්‍රොක් එකේ ෆොටෝ එකක් හරි ඒ ගවුමට අදාළ කෝඩ් එක හරි එවුවාම ඕගොල්ලොන්ට පුළුවන් ඕඩර් එක කන්ෆර්ම් කරගන්න. ඉතින් ඒ වගේ අලුත් තව ඩ්‍රෙසස් ටිකක් එන්න තියෙනවා. ඒ වගේම ඔයාලට දැන් මේ ඩ්‍රෙස් එකත් ඔන්ලයින් පර්චස් කරන්න පුළුවන්. හැබැයි දැනටමත් මේකේ සයිසස් ගොඩක් ඉවරයි. ලාර්ජ් සයිස් එකෙන් විතරයි දැනට මේකේ අවේලබල් සයිස් එකක් විදිහට තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මම ලිමිටඩ් ස්ටොක් කරන හින්දා සාමාන්‍යයෙන් ගවුමක් ලාන්ච් කරපු ගමන් ස්ටොක් එක ඉවර වෙනවා. ඉතින් කවුරු හරි කැමති අය ඉන්නවා නම් මගේ පේජ් එක ෆලෝ කරන්න අනිවාර්යයෙන්ම ඉන්ස්ටග්‍රෑම් හරි ෆේස්බුක් හරි. එතකොට අපි සාමාන්‍යයෙන් ඩ්‍රෙස් එකක් ලෝන්ච් කරපුවාම ඕගොල්ලන්ට නොටිෆිකේෂන් එක එන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම ඔයාලගේ ඕට එක අපිට ඔන්ලයින් පර්චස් කරන්නත් පුළුවන්. ඉතින් සමහර වෙලාවට ඩ්‍රෙසස් සෝල්ඩ් අවුට් වුණාම ගොඩක් අය අහනවා. එතකොට අපිට සමහර ඩ්‍රෙසස් එහෙම දෙන්න අමාරුයි සෝල්ඩ් අවුට් වුණාම. සහ සමහර ඩ්‍රෙසස් තියෙනවා අපි අන්තින ඩ්‍රෙස් එක අනුව තමයි අපේ ෆිගර් එක ලස්සනට පේන්නේ. ඉතින් මේ ඩ්‍රෙස් එකත් අන්න ඒ වගේ ෆිගර් ෂේප් එක හරි ලස්සනට පේන ඩ්‍රෙස් එකක්. ඉතින් මේක පර්චේස් කරපු අය දන්නවා මේ වෙනකොටම එයාලා ඇඳාම කොයිතරම් ලස්සනට එයාලගේ ෆිගර් එක පේනවද කියලා. ඉතින් ෆේක් දේවල් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැතිත් එවව. මේ තියෙන්නේ ඉන්ස්ටග්‍රෑම් එකේ මගේ autumn by vinu පේජ් එක. ඉතින් මේ පේජ් එකට ඔගොල්ලෝ කැමති ඩ්‍රෙස් එකක් තියෙනවා නම් inbox කරන්න ඔයාලගේ මෙසේජ් එක. මේ තියෙන්නේ අලුතින්ම ලෝන්ච් කරන්න තියෙන ක්‍රොප් ටොප් එකක්. ඉතින් දැනට මේ ක්‍රොප් ටොප් එක ලෝන්ච් කරලා නැහැ. හැබැයි කැමති අය ඉන්නව නම් ඕගොල්ලොන්ගේ ඕඩර් එක කලින්ම කිව්වොත් අපිට පුළුවන් ඒ ඕනම අයට කලින්ම එක රිසර්ව් කරන්නත්. ඉතින් මේ වගේ තව ක්‍රොප් ටොප්සුත් තියෙනවා, ඩ්‍රෙසස් තියෙනවා, පාර්ටි ඩ්‍රෙසස් තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් කලෙක්ෂන් එකේ තියෙනවා. ඉතින් ඔයාලා කැමතිම කොයි ඇඳුමටද කියන එක මට කමෙන්ට් එකකින් දාන්න. එතකොට මමත් කැමතියි ඔයාලගේ අදහස් දැනගන්න. ඉතින් මේ ෆොටෝෂූට් එකත් කළේ අපේ ගෙදර. ඉතින් ඒ වගේම autumn by vinu කලෙක්ෂන් එකේ තර්ඩ් කලෙක්ෂන් එක විදියට තමයි මේ ෆොටෝෂූට් එක කරේ. ඉතින් ෆස්ම ෆොටෝෂූට් එකේදී මමයි සෙනානි අපේ නංගි තුන්දෙනාම සහභාගි වුණා. ඉතින් මේ වෙනකොට මගේ නංගි ඉන්නේ රට ජපෑන් වල. ඉතින් සෙනාලිත් බිසි. ඉතින් ඒ හින්දා මේ පාර ෆොටෝෂූට්
එක මම තනියම කරන්න හිතුවා. ඉතින් තනියම තමයි මේ පාර ෆොටෝෂූට් එක මම කළේ. දෙකින්දෙන් කී කතාව දන්නවා මේ යාමේ හැමදාමත් පවතින්නයි මං පැතුවේ මං ආසයි නවතින්න මේ ඔන්න ඒ වගේම මේ ඩ්‍රෙස් එකට කැමති අයට දැන් පුළුවන් Instagram සහ Facebook autumn by vinu pages වලින් ඔයාලගේ order එකත් ප්ලේස් කරන්න. ඉතින් මේ ඩ්‍රෙස් එකට කැමති අය ඉන්නවා නම් ඔන්න දැම්මම ඔගොල්ලෝගේ order එක ප්ලේස් කරන්න. නැත්නම් sold out වුණාට පස්සේ ආයි මේ වගේ collection එකක් එන්නේ නැහැ. ඉතින් මේ වගේ ඩ්‍රෙස් එකේ මම කරා මල්ටි කලර් එකක්. ඒක yellow and pink dress එකක්. ඉතින් ඒක ඇත්තටම ඉක්මනට sold out වුණා. ආයි ඒ dress එකෙත් නැහැ. ඉතින් මේ තියෙන orange color, classic orange color එකෙන් කර dress එකක්. ඒ වගේම මේකෙන් මම colors දෙකක් කළා. අනිත් color එක තමයි yellow. ඉතින් yellow color එකෙන් කරපු එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවා මේ video එකෙන්. ඉතින් photos වලින් මට support එක දුන්නේ ගෑෂාන් මල්ලි, ගෑෂාන් කාවින්ද. ඉතින් ඒ වගේම මගේ හෙයර් ඇන් මේකප් ඔය වගේ ලස්සනටම කරේ තරුක් ජයරත්න මල්ලි. ඉතින් ඒ හැමෝගෙම සහයෝගෙත් එක්ක තමයි මගේ ෆොටෝෂූට් එක මට ලස්සනටම කරගන්න හැකියාව ලැබුණේ. ඉතින් මේ තියෙන්නේ yellow color dress එක. ඉතින් ෆොටෝෂූට් එකක් කරද්දී ඔය වගේ ඉතින් ගොඩක් වෙලාට විනාඩියෙන් විනාඩියට පෝස් එක චේන්ජ් වෙනවා. ඉතින් අපි ඉතින් පෝස් එක චේන්ජ් කරන විදියට ඉතින් ෆොටෝග්‍රාෆර් පික්චර්ස් ටික ටක් ගල ගන්නවා. ඉතින් ওই විදියට තමයි ෆොටෝෂූට් එක වුණේ. සිහිනේ සිහිනෙන්න මල් මාලතියේ සුඳුරේ නොසිතූසේ සිත් බැඳුනේ සැනකින්නාවත් හීනයක් වීවය හිත්මානි මායාවන්සේ මුමුණමින්ගී රැදවාලේ ඉන්නවානම් සුඳුරේ.